ඔයාගේ WhatsApp එකත් හැක් වෙයි කියලා බයෙන් ඉන්නවා නම් දැන්ම මේ සෙටින් හතර හදාගන්න. ඔයා මුලින්ම ඔයාගේ WhatsApp එක ඕපන් කරගෙන සෙටින් වලට යන්න. සෙටින් වල account setting කියන එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන උඩ පෙන්න security notification කියන එකට ගිහිල්ලා ඉවර වෙලා මේ පල්ලෙහා තියෙන show security notification කියන එකේ ටික් එක ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ ආපහු බැක් වෙලා pass key කියන එකට යන්න. Create pass key කියන එක උඩ එක සැරයක් ක්ලික් කරලා ඉවර වෙලා මේ පල්ලෙහෙන් එන මැසේජ් එක කන්ටිනියු කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලට pass key එකක් හදාගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු එක සැරයක් බැක් වෙලා ඔයා මෙතෙන්ට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක මේ බොක්ස් එකේ ටයිප් කරලා ඉවර වෙලා next කියන බටන් එක ඔබලා ඊමේල් එක වෙරිෆයි කරගන්න. ඊට පස්සේ ආපහු බැක් වෙලා මෙතන තියෙන two step verification කියන එකට යන්න. පල්ලෙන් තියෙන turn on button එක ක්ලික් කරලා ඉවර වෙලා මෙතෙන් ඔයා ඉලක්කම් 6ක පාස්වර්ඩ් එකක් ඇඩ් කරගන්න ඕනේ. ඇඩ් කරගෙන ඉවර වෙලා කන්ටිනියු කරලා මේ විදිහට පින් එකක් සෙට් කරගන්න.